Yo, I ain't here for the money, I ain't here for the fame. Though it might be nice to own a jet plane, I'ma do it all for you. Come along and see it's true, but the world is pretty cold. You might need a Hi friends, ඉතින් ඔන්න අදත් පිළිගන්න අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝදී කතා කරන්නේ කවුරුත් නොදන්න Phoenix OS, Drock OS වගේ ඕනම Android OS එකකට වැඩ කරන tricks 5ක් ගැන. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට අපි යමු. හරියට වීඩියෝ යන කලින් මතක් කරනවා Drock OS 3X version එක තාමත් try කරන්න නැත්නම් පහළ description එකේ link එක තියෙනවා. ඔයාලට ගුණ අනිවාර්යයෙන් මේ best Android OS ever මෙතෙක් කල් ආපු හොඳම Android OS එක try කරලා බලන්න. ඉතින් මේක විශේෂත්වය වෙන්නේ මේක හදලා තියෙන්නේ ලංකාවේ. හරි ඉතින් අපි පළවෙනි trick එක විදිහට මම කතා කරන්න යන්නේ Phoenix OS එකේ Android OS වල inbuilt වෙලා මෙන්න මේ security කියන app එක ගැන. ඉතින් මේ security කියන app එක ඇතුළේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ app split කියලා option එකක් තියෙනවා. ඉතින් මේ apps split කියන option එක ඇතුළේ ගිහින් තියෙනවද ඔයාලා කවදා හරි. ඉතින් මේ වගේ ගියොත් මේ වගේ apps ටික අපි බලා ගන්න පුළුවන් අපේ PC එකට install කරලා තියෙනවා. ඉතින් මෙතනදී අපි වෙන්නේ ඔයාලට temporary clone කරගන්න පුළුවන් ඕනම application එකක්. ඉතින් උදාහරණයක් විදිහට මම මේ 3C CPU manager කියන app එක මේ create button එකට click කරගන්නවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් open වෙනවා කියලා කොළ වාඩ් බටන් එකක් තියෙනවා. ඉතින් මම මේකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ clone වෙච්ච temporary app එක මේ විදිහට open වෙනවා. ඉතින් මම ඔයාලට original app එක මේ විදිහට open කරලා පෙන්නන්න. ඉතින් මේ තියෙන්නේ අපේ original application එකයි. ඉතින් මේ option එක ගොඩක්ම වැදගත් වෙනවා games play කරන අයට. ඉතින් ඕනනම් ඔයාලට Free Fire වගේ game එකක් clone කරලා custom card එකක් උනා හදා ගන්න පුළුවන්. clone කරපු Free Fire එක. ඉතින් මේක security පැත්තෙන් කිසිම issue එකක් එන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මේක try කරලා බලන්න. ඉතින් දෙවෙනි ට්‍රික් එක තමයි ගොඩක් අය දන්න ට්‍රික් එකක්. ඉතින් මේ Drock Store කියන එක ගැන තමයි මම දෙවෙනි ට්‍රික් එකේදී කතා කරන්නේ. ඉතින් ඔයා Play Store පාවිච්චි කරන එහෙම නැත්නම් Huawei app gallery පාවිච්චි කරනවා නම් සමහර apps මේ වල තියෙනවා අපේ PC එකට Phoenix OS එකේ Drock OS එකට support කරන්නේ නැහැ. ඉතින් මේකට හේතුව තමයි මේ x86 64 bit කියන කතන්දරේ. ඉතින් මේක ගැන ඔයාලට අනිවාර්යයෙන්ම learning video එකක් ඕන අනිවාර්යෙන් පහල comment එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ Drock Store එකේ version 2 එක release වුණා. ඉතින් මේක download කරලා link එක පහල description එකේ දාලා තියෙනවා. ඉතින් මේකේ dark mode සහ normal light mode දෙකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක version 2 එකේ ආපු special features වගේ. ඉතින් අනිවාර්යෙන් මේකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. අපි Phoenix OS Drock OS support කරන x86 format එකේ තියෙන ගොඩක් applications මේකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ store එකක් පාවිච්චි කරලා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව app smoothly run කරගන්න පුළුවන් ඔයාගේ Android OS එකේ. ඉතින් අනිවාර්යෙන් මේ Drock Store එක download කරගන්නත් අමතක කරන්න එපා. හරි තුන්වෙනි ට්‍රික් එක මම කතා කරන්න යන්නේ මෙන්න මේ navigation bar එක ඔයාලට මතක ඇති. ඉතින් මේ navigation bar එකේ තියෙන මේ Wi-Fi icon එක ඉතින් ඔයා මේක උඩ click කරාම ඔයාලට මේ වගේ menu එකකට එන්න පුළුවන්. ඉතින් මේ menu එකේ තියෙන දේවල් ගැන කතා කරොත් ඉතින් ඔයා සාමාන්‍ය phone එකක තියෙන options ටිකම තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ screenshot කියන icon එක උඩ click කරන්න. ඉතින් මේ screenshot කියන icon එක click කරාම අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක adjust කරගෙන මෙන්න මේ හරි ලකුණු එබ්බුවාට පස්සේ ඔයාලට ඒ වගේ ගානට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔය කීබෝඩ් එකේ තියෙන print screen button එක විදිහට මේකේ automatically screenshot එකක් මේ විදිහට save වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම screenshot ගහගෙන ඉන්න ගොඩක් වැදගත් වෙයි මේ option එක. හරියම ඊළඟ ට්‍රික් එකත් ගොඩක් අයට වැදගත් වෙනවා. ඉතින් විශේෂයෙන්ම games play කරන අයට තමයි මේක වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලා මගේ Play Store එකට ගිහින් මම ඔයාලට payment and subscription ගිහිල්ලා ඔයාලට පෙන්නුවොත් මෙතනදී මගේ payment method එක ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දෙවෙනියට බලන්න පුළුවන් Airtel ලංකා කියලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ වැටෙන්නේ phones වල විතරයි. ඒ කියන්නේ top up කරන්න යනකොට තමයි මේ වගේ වැටෙන්නේ. top up එක අපි setup කරගන්නකොට phone එකට මේ විදිහට තමයි වැටෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම වැදගත්ම කාරණාව තමයි මේ Phoenix OS Drock OS වගේ Android OS වල තියෙන තවත් feature එකක් තමයි ඔයාලට PC එක විදන් top up කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ පැත්තෙන් වෙන සම්පූර්ණ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඔයාලට මේක setup කරගන්න විදිහ මුල ඉඳන් අගට සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. ඒ වගේ මේකේ අන්තිමේදී top up කරලා පෙන්නන මේ method එකකින් ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා top up කරන කෙනා ඔයාලා මේ method එක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරලා ඒකත් try කරලා බලන්න. ඉතින් ඊළඟ ට්‍රික් එක තමයි මෙන්න මේ settings කියන app එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ menu එකක් නෙමෙයි සාමාන්‍ය අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙන්න මේ වගේ menu එකක් තමයි ගොඩක් අයට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතන මතක තියාගන්න ඕනේ තමයි මෙතන ඔක්කොම options නැහැ settings වල ඉඳින්න. ඉතින් මෙන්න මේ native settings කියන එක click කරොත් ඔයාලට සාමාන්‍ය phone එකේ තියෙන
සියලුම සෙටින්ග්ස්ම මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද දවසේ අන්තිම ට්‍රික් එක තමයි බ්‍රවුසර් එකක් ගැන තමයි මේ අන්තිම ට්‍රික් එක කතා කරන්නේ. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන්නේ Google Chrome browser එක. ඉතින් මේ Google Chrome browser එක ඇත්තටම කියනවා RAM usage එක storage usage එක වගේ අතින් ගත්තාම ගොඩක් use කරන app එකක් විදිහට සලකන්න පුළුවන්. නමුත් ඔයාලා දන්නවද මේ Opera browser එක Android OS වලම customization කරලා ආපු OS එකක් කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් සාමාන්‍ය PC එකක් වගේම තමයි මෙන්න මේ Opera browser එකත් පේන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මේ අපිට අවශ්‍ය මේක tab එක මාරු කර වුණත් ඕන විදිහේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මේකේ desktop mode එකත් ඇත්තටම අපිට රියල් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් PC එකක් වගේ. මවට අවශ්‍ය නම් ඒ වගේ නිකන් right click කරාම මේ වගේ menu එකක් එන options පවා අපිට ලබා ගැනීම හැකියාව තියෙන. ඉතින් අපිට right click කරලා නිකම්ම image එකක් උනන් download කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාමත් බලන්න අපි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපිට තියෙන bell icon එක click කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මේ tricks ටික කරලා බලන්න. ඔයාලට ගොඩක් useful වෙයි. ඉතින් ඔයාලට මට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම comment section එකේ comment එකක් දාන්න මතක කරන්නත් එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.